අනේ අනේ හබුන් කන්නේ නෑ. කන්නේ Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයාලට කොහොමද? ගොඩ කාලෙකින් අද වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩ කාලයක් කියන්නේ ගොඩාක් ලොකු කාලෙකට පස්සේ. ඉතින් ඔයාලට අද ඉඳලා ආයෙත් මගේ ව්ලොග්ස් බලන්න පුළුවන් දිගටම. අද මං ඔයගොල්ලන්ට ව්ලොග් එකකින් අරගෙන ආවේ මගේ බබාට අද දවල්ට හදලා දීපු කෑම වේල. ඉතින් මං අද අපේ බබාගේ කෑම වේලට එකතු කරගත්තා සුවඳ ඇල් හාල්, පරිප්පු, නිවිති, කහ බදල, බණ්ඩක්කා. මීට් අයිටම්ස් වලට අද මම එකතු කරගන්නේ බිත්තරයක්. ඉතින් ඉස්සෙල්ලාම ඔක්කොම ටික එකට කුක් වෙන්න දෙනවා. පේනවනේ කෑම එක හැදෙනකම් එයත් මාත් එක්ක මගේ ළඟටම වෙලා ඉන්නවා ඉතින්. පොල් කිරි, නිවිති, බිත්තරයි තමයි මෙතන තියෙන්නේ. කෑම එක කුක් වෙලා ඉවර වුණාට පස්සේ පොල් කිරි චුට්ටක් දාලා තව චුට්ටක් කුක් වෙන්න ඇරලා ලිප ඔෆ් කරලා අපිට පුළුවන් එකතු කරගන්න අපේ නිවිති ටික. නිවිති ටිකත් එකතු කරලා චුට්ටක් කලවම් කරලා කෑම එක නිවෙන්න දෙනවා. ඊට පස්සේ මම ඒකට තල ඇට චුට්ටකුත් එකතු කරගන්නවා. චූටි බබාලාට තල ඇට දෙන එක හොඳයි. ඉතින් ඊට පස්සේ මේ ටික ඔක්කොම එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම තාම අපේ බබාට බ්ලෙන්ඩ් කරලා තමයි කෑම එක දෙන්නේ. එයාට දැන් මාස 10ක් වෙනවා. දැන් අවුරුද්දකටත් ළඟයි. ඉතින් මේ මොන දේ හදලා මොන කැටයම් දාලා දුන්නත් පේනව නේද? මෙයාගේ තියෙන දඟ. මොනවා හදලා දුන්නත් කෑම නම් කන්නේ නෑ. මේ දවස්වල හරිම හොර වෙලා ඉන්නේ කෑම කන්න. සමහර විට එයාගේ දත් එන නිසාද දන්නෙත් නැහැ. දැන් ටිකක් දඟයි. චූටි කාලේ වගේ නෙමෙයි. රවට්ටලාවත් කවා ගන්න හරිම අමාරුයි. ඉතින් ඔය පේනවනේ බලන් ඉන්නකෝ කෑම එක කනවද නැද්ද කියලා. ඔයාලගේ බබාලත් මේ වගේද? කෑම කන්න හරිම හොරයිද? ඉතින් ඔය පේනවනේ කැමතිම නෑ කෑම එක කන්න. ඉතින් මං හැමෝටම ආදරෙන් මතක් කරනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් එතකොට ඔයගොල්ලන්ට පුළුවන් බලන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මං පුළුවන් විදියට ඉක්මනින්ම ඔයගොල්ලන්ට ආයෙත් ව්ලොග් එකක් අරගෙන එන්නම්. එහෙනම් ගිහින් එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. මම ඉක්මනින් ආයෙ ව්ලොග් එකක් අරගෙන එන්නම්. See you soon. මේ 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 ආ අන්න සීසී ඉන්නවා මේ. මේ චූටි මැණික මේ. මේ මොකද්ද? මේ ආ මේ මේ මොකද්ද මේ චූටි එක? ආ එන්න සීසී. කන්න බෑ, හබුන් කන්න බෑ. නෝටි බබා, නෝටි බබා ඔයා. ආ කෝ කෝ බබා හබුන් කියන්න. අනේ අනේ හබුන් කන්නේ නෑ. ඒයි තුටි කෙටි තුටි කෙටිට පේන්නේ නැති වුණා..